චුට්ටක් චුට්ටක් බලන්න මා දිහා. ඔයා දන්නවද තේ එකක් වුණත් රහ වෙන්නේ ඒකට ආදරේ චුට්ටක් දාපුවාම කියලා. අන්න ඒ වගේ තමයි ඔයා ප්‍රොඩක්ට් එකක් හරි සර්විස් එකක් හරි සෙල් කරද්දි ඒකට චුට්ටක් දාන්න ඕනේ. මොනවද මේ චුට්ට දාන්න ඕනේ? මෙහෙම හිතන්න. ඔයා සෙල් කරන්නේ ගිෆ්ට් කියලා හිතන්න. ඔයා ගිෆ්ට් විතරක් සෙල් කරාට මදි. ඔයා ආදරේ රහ පෙන්වන්න ඕනේ. ඔයා රිලේෂන්ෂිප් එකේ තියෙන වටිනාකම පෙන්වන්න ඕනේ. ඔයා සෙල් කරන්නේ හයි එක්ස්පෙන්සිව් ප්‍රොඩක්ට් කියලා හිතන්න. ප්‍රොඩක්ට් එක එක්ස්පෙන්සිව් වුණාට වැඩක් නෑ. ඔයා ලක්ෂරි ලයිෆ් එකේ තියෙන වටිනාකම පෙන්වන්න නැත්තම්, ලක්ෂරි ලයිෆ් එක කියන්නේ මොකද්ද කියලා පෙන්වන්න නැත්තම්, ඔයා සෙල් කරන්නේ ගුඩ් ක්වොලිටි ප්‍රොඩක්ට් කියලා හිතන්න. ප්‍රොඩක්ට් එක ගුඩ් වුණාට වැඩක් නෑ. ඔයා ලයිෆ් ටයිම් වොරන්ටි එකක් දෙන්නේ නැත්තම්, ලයිෆ් ටයිම් සපෝට් එක දෙන්නේ නැත්තම්, ඔයාගේ ස්කිල් සෙල් කරනවා කියලා හිතන්න. ඔයාගේ ස්කිල් සෙල් කරාට වැඩක් නෑ. ඔයා ඒකට ඇටැච් කරන්නේ නැත්තම් ඔයාගේ පර්සනැලිටි එක. දන්නවද මිනිස්සු නතර වෙන්නේ පොසිටිව් හැඟීමක් තියෙන තැන විතරයි. අන්න ඒ හින්දා ඔයත් ඔයාගේ බිස්නස් එකට පොසිටිව් ෆීලිං චුට්ටක් එකතු කරලා බලන්න. Cheers..